දවසක් වේවා කියලා පිළිගන්නවා මගේ යාළුවෝ හැමෝම දනු ඔටෝගේෂන් YouTube channel එක හරහට. ඉතින් යාළුවනේ අදත් අපි ඔයාලට වෙනදා වගේම සුපුරුදු විදිහටම අලුත් වීඩියෝ එකක් අරගෙන ආවා. ප්‍රැක්ටිකල් වීඩියෝ එකක්. මම පසුගිය වීඩියෝ එකේ මම කතා කරේ ඔයගලන්ට ප්‍රැක්ටිකල් ඔයගලන්ට කරලා පෙන්නනවා කොහොමද අපි පුටි ඇප්ලිකේෂන් කරන්න කියලා. ඒ වගේම කලින් මගේ පසුගිය වීඩියෝස් වල නොබලපු කෙනෙක් ඉන්නවා නම් ඒගොල්ලන්ට මගේ channel එක හරහා මගේ වීඩියෝස් ටික බලනවා මගේ channel එකට එකතු වෙන්න කියලා මම ආරාධනා කරනවා ඔයාලා හැමෝටම. ඒ වගේම අද වීඩියෝ එකකින් අපි කතා කරන්නේ කොහොමද බොඩි එකක් අපි පුටි ඇප්ලිකේෂන් කරාට පස්සේ කොහොමද ස්ටෑන්ඩින් කරන්නේ. ස්ටෑන්ඩින් කරන මොනවද මම පාවිච්චි කරන සෑන්ඩි පේපර් මොනවද කියලා බලන්න මගෙත් එක එකතු වෙන්න කියලා මම කියනවා. ඒ වගේම අද අපි විශේෂයෙන්ම ගයිඩ් කෝඩ් එක යූස් කරලා මම ඔයාලට කලින් මගේ වීඩියෝස් එකකදී මම ඔයාලට පැහැදිලි කරා ගයිඩ් කෝඩ් එක කියන්නේ මොකද්ද, ගයිඩ් කෝඩ් එකකින් කරන්නේ මොකද්ද කියන එක. මම අද මගේ වීඩියෝ එකේ මම ඔයාලට යූස් කරලා පෙන්නනවා ගයිඩ් කෝඩ් එකකින් කරන ප්‍රධාන රාජකාරිය. ඉතින් යාළුවනේ අපි බලමු මගේ වීඩියෝ අද වර්ක්ෂොප් එකට ගිහලා බලමු කොහොමද අපි බොඩි පැනල් එකක් ඩෙන්ට් එකක් පොඩි ඇප්ලිකේෂන් කරාට පස්සේ ස්ටෑන්ඩින් කරලා ලෙවල් කරගන්න කොහොමද කියලා. එන්න මගෙත් එක්ක වර්ක්ෂොප් එකට අපි යමු. ඉතින් යාළුවනේ අපි ඔයාලට කිව්වා වගේම මේ අපි මේ පැනල් එක තමයි අද ස්ටෑන්ඩින් කරලා පෙන්නන්න යන්නේ. මේ කොහොමද බොඩි එකක් අපි පුටි ඇප්ලිකේෂන් කරාට පස්සේ කොහොමද ස්ටෑන්ඩින් කරන්න කියලා අපි අද දෙන්නම්. අපි ඒකෙදී ගයිඩ් කෝඩ් එක යූස් කරලා ඔයාලට මම කලින් පෙන්නුවා වගේම මෙන්න මේ ඩ්‍රීම් ගයිඩ් කෝඩ් එක මම යූස් කරනවා මේ බොඩි එක ලෙවල් කරගන්න. අපි බලමු මේ විදිහට කොහොමද බොඩි එක ලෙවල් කරගන්න කියලා. ඔයාලා අනිවාර්යයෙන්ම हमारे की हुआ गया डस्ट मास्क है सह ग्लव सेफ्टी कैप अनिवार्यයෙන් පාවිච්චි කරන්න. මොකද මේ ඩස්ට් එක ඉච්චර ඇත්තටම අපේ ශරීරයට ගුණ දේවල් නෙමෙයි, හොඳ දේවල් නෙමෙයි. ඒකින්ද මේ කිමිකල් වලින් පාවිච්චි කරගෙන මම කලින් වීඩියෝස් වල මම ඔයාලට කියලා තියෙනවා. මගේ වීඩියෝස් බලන්න මම ඔයාලට කියනවා. ඒ තව ඔයාලට තොරතුරු ගොඩක් ගන්න පුළුවන්. බලමු මේක ස්ටෑන්ඩින් කරන්න කොහොමද කියලා. මම දැන් ඔයාලට ස්ටෑන්ඩින් කරලා පෙන්නනවා. කියලා අපි මේකේ රෆ් ස්ටෑන්ඩින් කරන රෆ් ස්ටෑන්ඩින් තමයි මුලින්ම කරන්නේ. අපි ස්ටෑන්ඩර් එක යූස් කරලා මම මේ ඉලෙක්ට්‍රික් ස්ටෑන්ඩර් එක යූස් කරනවා. මේ ස්ටෑන්ඩර් එක යූස් කරලා මුලින් රෆ් ස්ටෑන්ඩින් කරලා ඊට පස්සේ බ්ලොක් ස්ටෑන්ඩින් කරවට පියවරෙන් පියවර යනවා. ඔයාලට බලන්න පුළුවන්. යාළුවනේ මම මුලින්ම මේ සෑන්ඩ්පේපර් එක ගැන කියනවා. මම මේක 80 සෑන්ඩ්පේපර් අපි සුදු කොළ කියන්නේ ඩ්‍රයි සෑන්ඩින් 80 සෑන්ඩින් පේපර් එක තමයි යූස් කරන්නේ. මුලින් අපි රෆ් සෑන්ඩින් කරා. මොකද මම මේක ස්මූත්ව ටිකක් ඇප්ලයි කරගෙන තිනවා. ඒ නිසා අපිට ඊට වැඩිය ගේජ් එක 40 60 වගේ ගේජ් එක වැඩි සෑන්ඩ්පේපර් එක යූස් කරන්න ඕනේ නැහැ මේ වෙලාවේ. මම ඉතින් 80 සෑන්ඩ්පේපර් එක යූස් කරනවා.
ඊළඟට අපිට මම ඔයාලට මේ දැන් කපලා තියෙන ප්‍රමාණය මම ඔයාලට පෙන්නන්න පැහැදිලි කරලා පෙන්නන්න. ඊට පස්සේ මම ගයිඩ් කෝඩ් එක යූස් කරලා කොහොමද හරියටම බොඩි එක ලෙවල් කරගන්නේ කියලා මම ඔයාලට කරලා මගේ ප්‍රැක්ටිකල් වීඩියෝ එක මම කරලා පෙන්නන්නම්. දැන් ඔයාලට පේනවා මම ඉස්සලා මැෂින් රෆ් සෑන්ඩින් කරා. ඒක දැන් සාමාන්‍ය මට්ටමකට රෆ් සෑන්ඩින් රෆ් ගතිය ගිහිල්ලා තියෙනවා. අපි ඇප්ලයි කරපු රෆ් කෝට් එක. ඒ ඊළඟට අපි කරන්න මේකේ ගයිඩ් කෝඩ් එක යූස් කරලා ලෙවල් කරගන්න එක තමයි මේ ඔයාලට මේ සාම්පල් එකක් තමයි මේ විදිහට මේ දැන් සමහර තැන් කැපිලා ලෙවල් වෙලා තියෙනවා. සමහර තැන් ලෙවල් වෙලා නැහැ. ඒ තැන් අනිවාර්යෙන් ගයිඩ් කෝඩ් එක යූස් කරලා අපි ලෙවල් කරගමු. මේ පැනල් එක මම ඔයාලට සාම්පල් විදිහට කරලා පෙන්නන්න කොහොමද ලෙවල් කරගන්නේ කියලා. දැන් අපි අර ඉස්සලා කිව්වා කියන මේ ඩෙන්ට් ඒරියා එකට ඩෙන්ට් වලට මම නැවත පුටි ඇප්ලිකේෂන් කරලා තියෙනවා. දැන් අපි ඊළඟට කරන්නේ ආපහු මේකට ගයිඩ් කෝඩ් එක යූස් කරලා මේක ලෙවල් කරගන්න. ඔයාලට ඩෙන්ට් එකට ඇප්ලිකේෂන් කරන්න කොහොමද කියන එක පැහැදිලි නැත්නම් මගේ පරණ මම කලින් කරපු වීඩියෝස් වල තියෙනවා මම පුටි ඇප්ලිකේෂන් කරන්නේ කොහොමද ඩෙන්ට් එක කවරින් කරගන්නේ කොහොමද මේ කියන ඒවා අංග සම්පූර්ණ ඊට විශේෂ මම ඔයාලට කියලා දෙන්න. ඒක ඒ වීඩියෝස් ටික බලන්න පුළුවන්. දැන් අපි මේ channel එකේ මේ පුටි ඇප්ලිකේෂන් කරලා තියෙන ඒරියා එක ගයිඩ් කෝඩ් එක යූස් කරලා මේක ලෙවල් කරගමු. ඉතින් ටිකක් අපිට මෙතන සෑන්ඩින් කරගන්න ඕන. ඊට පස්සේ බ්ලොක් එකෙන් සෑන්ඩින් කරලා මේක ලෙවල් කරගමු.
මේ යාළුවනේ මම කිව්වා වගේම මේක දැන් සාමාන්‍ය මට්ටමකට මේක ලෙවල් වෙලා දිනා. අපි මෙතෙන් යාට ඒ කෝඩ් යූස් කරලා මේක සීස සෑම්පල් එක යූස් කරලා මේ විතර ටික ලෙවල් කරගන්න. යාළුවනේ ඔයාලට පැහැදිලි පේනවා මේ අපි ගයිඩ් කෝඩ් එක ඉතුරු වෙලා තියෙන තැන් තමයි මේ පැනල් එකේ අපි අතින් වෙච්ච අඩුපාඩු. ඒකෙන් නැත්තම් ස්පොට් වගේ ස්පොට් කියන තැන් තමයි මේ තියෙන්නේ. මේ චූටි ගයිඩ් කෝඩ් එක ඇතුළට ගිහින් ඉතුරු වෙච්ච තැන් තමයි ස්පොට් කියන්නේ. අපි මේ තැන් අනිවාර්යෙන් ෆිලර් එක ෆිලර් ඇප්ලයි කරලා ලික්විඩ් පුටි ඇප්ලයි කරොත් තව කාලයක් යනවා. අපිට මේකෙදිම මේ පුටි ඇප්ලිකේෂන් එකේදීම ඒක සෑන්ඩින් කරලා ඉවර කරගත්තොත් මේ පැනල් එක අපිට කම්ප්ලීට් කරලා ඊළඟට ප්‍රයිමර් එකට යන්න පුළුවන්. ඒකෙන් මම මෙතෙන්දී පුටි ඇප්ලිකේෂන් කරලා මේක ෆිනිෂ් කරගන්න තමයි දැන් හදන්නේ. මේ අන්තිමට 120 සෑන්ඩ් පේපර් එකෙන් තමයි සෑන්ඩ් කරලා දෙන්නේ. ඊළඟට 240 320 දක්වා සෑන්ඩින් කරලා මම මේක ෆිනිෂ් කරගන්නවා. යාළුවනේ අපි හොඳින් ඩ්‍රයි වෙලා තියෙන මේ ස්පොට් වලට අපි ඇප්ලයි කරපු පුටි එක මේ ගයිඩ් කෝඩ් යූස් කරලා ඇප්ලයි කරලා තියෙන ගයිඩ් කෝඩ් එක. දැන් අපි මේක සෑන්ඩින් කරගන්න තමයි හදන්නේ. බලමු කොහොමද සෑන්ඩින් කරලා ස්පොට් එක ෆිනිෂ් කරගන්න කියලා.
එක අපි සාමාන්‍යයෙන් ස්ටෑන්ඩඩ් යූස් කරන්නේ නැහැ. මොකද අපිට ගොඩක් අපි සෑන්ඩින් කරගන්න එක අපිට මේක ලෙවල් වෙන්නේ නැහැ. ලෙවල් එක හොයාගන්න බැරි වෙනවා. ඒක නිසා අපි බ්ලොක් ස්ටෑන්ඩින් යූස් කරලා අපිට නියම ගන්නට අපි ලෙවල් කරනවා. දැන් ඔයාලට පේනවා මමගේ ස්පොට් වලට ඇප්ලයි කරපු ඔක්කොම පුටි ස්ටෑන්ඩින් කරලා තියෙනවා. දැන් ඔයාලට සමීප රූපනාමක් එනවා. මොකද මම ඇප්ලයි කරපු ස්පොට් වල පුටි ස්ටෑන්ඩින් වෙලා තියෙන විදියට මම ඔයාලට පැහැදිලිව පෙන්නන්නම්. මේ විදියට ඔයාලට පේනවා මම කලින් පෙන්නපු ස්පොට් වලට පුටි ඇප්ලයි කරාට පස්සේ පුටි නියම විදියට ඇප්ලයි වෙලා සෑන්ඩින් කරාට පස්සේ මෙන්න මේ වගේ විදිහට පෙන්න අපිට ගයිඩ් කෝඩ් එක ඇත්තටම හුඟක් උදව් කරනවා. ඒ වගේ ස්පොට් තැන් හොයාගන්න සහ ඩෙන්ට් වගේ තැන් හොයාගන්න. මේ සියල්ලටම අපි දැන් පුටි ඇප්ලයි කරලා මේක සම්පූර්ණ ලෙවල් කරලා තියෙනවා. අපි හොඳින් ලෙවල් වෙච්ච channel එකක් තමයි දැන් ඔයාලා මේ දකින්නේ. ඉතින් ඔන්න විදිහට යාළුවනේ අදත් අපි අපේ ප්‍රැක්ටිකල් වීඩියෝ එක අපි ඔයාලට පුටි සෑන්ඩින් කරන හැටි පෙන්නුවා. ඉතින් ඔයාලා මම හිතනවා හොඳ දැනුමක් ලබන්නද කියලා අපි ඩෙන්ට් එකක් පුටි ඇප්ලිකේෂන් කරන ඩෙන්ට් එකක් අපි බලන arrange කරගන්න තැනේ ඉඳලා පුටි පේන්ට් ෆිල්ම් එක රිමූව් කරන තැන ඉඳන් පුටි ඇප්ලිකේෂන් එක ඊට පස්සේ පුටි සෑන්ඩින් දක්වා අපි ඔයාලට වීඩියෝස් අරගෙන ආවා. මගේ පහුගිය වීඩියෝස් වලට ගිහින් බලන්න. අද වීඩියෝ එක ඇත්තටම ඔයාලට පැහැදිලි නැත්නම් මගේ පසුගිය වීඩියෝස් වලට ගිහින් මගේ channel එකේ පසුගිය වීඩියෝස් වලට ගිහිල්ලා බලන්න පුළුවන්. කොහොමද අපි පුටි ඇප්ලිකේෂන් කරේ, මොන විදිහට පේන්ට් ෆිල්ම් එක රිමූව් කරේ, ඩෙන්ට් එකක් හඳුනා ගන්න කොහොමද, ඒ කියන ප්‍රධාන කරුණු මගේ පසුගිය වීඩියෝස් වල තියෙනවා. ඔයාලට ගිහින් බලන්න පුළුවන්. ඒ වගේම අද කතා කරන්න ඕන මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න මගේ මිත්‍රෙක් මට කමෙන්ට් කරලා තිබ්බා මේ මම අර කලින් පැනල් එක යූස් කරා මේ ස්ටිල් ප්ලේට් එකටම පේන්ට් ෆිල්ම් එක රිමූව් කරාට පස්සේ මම එතෙන්ට පාවිච්චි කරා බ්ලැක් ප්‍රයිමර්. ඇත්තටම බ්ලැක් ඊට පස්සේ මගේ මිත්‍රෙක් අහලා තිබ්බා මොකද්ද මේ බ්ලැක් ප්‍රයිමර් එක සහ බ්‍රවුන් ප්‍රයිමර් ඒ දෙක අතර වෙනස මොකක්ද කියලා. ඇත්තටම යාළුවනේ එහෙම ලොකු වෙනසක් නැහැ. අපිට කලර් එක විතරයි ඒකේ මේ වෙනසක් තියෙන්නේ. කෙමිකල් එක දෙකම එකයි. සාමාන්‍යයෙන් හුඟක්ම ස්ටිල් කියන අපි කියමු යකඩ වලට ආලේප කරන පේන්ට් එකක් තමයි ප්‍රයිමර් කියන්නේ. බ්ලැක් ප්‍රයිමර්, බ්‍රවුන් ප්‍රයිමර් කියලා නමින් වෙනස් වුණාට කලර් එකේ වෙනස් වුණාට එකම මෙතඩ් එක තමයි ඒකේ තියෙන්නේ. ඒකෙන් වෙන්නේ සහඩුව ආරක්ෂා කරගන්න එක, මල බැඳීමෙන් ආරක්ෂා කරන කොරෝෂන් එන එකකින් ආරක්ෂා කරගන්න තමයි අපි
බ්ලැක් ප්‍රයිමර් සහ බ්‍රවුන් ප්‍රයිමර් දෙකම යූස් කරන්නේ. දෙකම කියන්නේ අපි වෙනම දෙක මික්ස් කරලා කල් පාවිච්චි කරන්නේ නැහැ. බ්ලැක් ප්‍රයිමර් වෙනම බ්ලැක් කලර් එකක් යූස් කරන එකට බ්ලැක් ප්‍රයිමර් යූස් කරන්න පුළුවන්. බ්‍රවුන් ප්‍රයිමර් යූස් කරන එකට බ්‍රවුන් ප්‍රයිමර් යූස් කරනවා. ඒක ප්‍රශ්න නැහැ. මොකද මගෙන් අහලා තිබ්බා ඒ දෙකේ වෙනස මොකක්ද කියලා. නෑ එකම මෙතඩ් එක තමයි ඒක තියෙන්නේ. ඒකේ වෙනසක් වෙන්නේ නැහැ. ඉතින් ඒ වගේම මම ඔයාලගෙන් ඉල්ලනවා. ඇත්තටම බොහොම සතුටුයි මගෙන් මේ වගේ ප්‍රශ්න අහනවා නම් මම ඔයාලට උත්තර දෙන්න ඕනවා. මම ඔයාලට මගේ channel එක හරහාම මම ඔයාලට කමෙන්ට් කරලා තියෙනවා. ඒ බව ඔයගොල්ලෝ දන්නවා. ඒ වගේ මම ඔයාලගෙන් ඉල්ලා සිටිනවා තව ඉදිරියට කමෙන්ට් කරන්න. ඔයාලගේ කමෙන්ට් එක තමයි මගේ ශක්තිය. ඒ වගේම මගේ වීඩියෝස් ටික ෂෙයා කරන්න. ඒක මට ලොකු උදව්වක්. ඇත්තටම මේ වෙලාවේ සබස්ක්‍රයිබ් කරන්න මගේ ඔයාගේ යාළුවන්ට කියන්න මෙහෙම channel එකක් තියෙනවා. auto painting සම්බන්ධ A to Z මම ඔයාලට කියලා දෙනවා කියලා කියන්න. ඒගොල්ලන්ට කියන්න subscribe කරලා bell icon එක click කරලා තියාගන්න කියන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් රිලීස් කරපු ගමන්ම ඔයාලට දැනගන්න පුළුවන්. ඉතින් ඒ වගේම ඉදිරියේදී මම ඔයාලට ඊළඟ වීඩියෝස් කිහිපෙම මම බලාපොරොත්තු වෙනවා ඔයාලට ආයි නැවත ප්‍රැක්ටිකල් වීඩියෝස් වගේ ගෙනත් දෙන්න. අපේ පේන්ට් ජොබ් එකේ හදවත වගේ කොටස් දෙකක් මොනවද ඒ කොටස් දෙක කියන බලන්න ඊළඟ වීඩියෝ එකට ඔයාලට එකතු වෙන්න කියලා මම ඉල්ලනවා. පේන්ට් ජොබ් එකේ හදවත වගේ කොටස් දෙකක්. ඒ කොටස් දෙක අපි හඳුනාගමු මොනවද කියලා. ඉතින් මගෙත් එක්ක ඊළඟ වීඩියෝ එකට එකතු වෙන්න කියලා මම ඔයාලට ආදරෙන් ඉල්ලීමක් කරන ගමන් දනු ඔටෝකේෂන් YouTube channel එකේ අද දවසේ මේ වීඩියෝ එකෙන් ඔයාලගෙන් සමු ගන්නවා. අපි ඊළඟ වීඩියෝ එකකින් ඉක්මනින්ම හමු වෙමු. ඔයාලට සුබ දවසක්.